සියලු දෙනාටම ආයුබෝවන් කියලා කියනවා. අද මම ඔයගලන්ට කියලා දෙන්න ආවේ MySQL Workbench MySQL Server. තමන්ගේ පරිගණකයට තමන් තනියෙන් ඉන්ස්ටෝල් කරගන්න ආකාරය පිළිබඳයි. ගොඩක් මේක වැදගත් වෙන්නේ ප්‍රෝග්‍රෑමින් කරන පිරිසට සහ සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින් කරන ළමයි පිරිසට තමයි ගොඩක් මේක වැදගත් වෙන්නේ. හරි මම කියලා දෙන්නම් කොහොමද මේක අපි අන්තර්ජාලයෙන් ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඔයගොල්ලෝගේ කම්පියුටරේ Google Chrome browser එක open කරගෙන Google එකේ search කරන්න MySQL කියලා search කරන්න. ඔයගලන්ට එතකොට පේනවා මෙතන මේ MySQL මේ official website page එක ඔයගලන්ට පේනවා. ඒ යටතේ තියෙනවා මෙතන MySQL කියලා තියෙන්නේ. අන්න ඒක press කරන්න. හරි මෙතන ඔයගලන්ට පේනවා ඇති මෙතන downloads කියලා තියෙන්නේ. මෙතන මෙන්න මේ download කියන එක ඔයගොල්ලෝ press කරන්න. හරි ඔයගලන්ට පේනවා දැන් මෙතන දිස් වෙනවා. මේකේ පල්ලෙහාට යනකොට ඔයගලන්ට පේනවා ඇති මේ MySQL GPL මේ downloads කියලා තියෙන්නේ. අන්න ඒක ඔයගොල්ලෝ press කරන්න. හරි මෙතන ඔයගලන්ට ටිකක් යාවට පස්සේ මෙතන ඔයගලන්ට පේනවා ඇති මෙතන මේ MySQL installation for Windows කියලා තියෙන්නේ. ඒ කියන්නේ අපේ පරිගණකේ Windows නේ තියෙන්නේ. හරි ඔයගොල්ලෝ මේ මෙන්න මේ MySQL installation for Windows කියන එක press කරන්න. හරි ඔයගොල්ලෝ press කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා දැන් මගේ පරිගණකේ Microsoft මේ Windows නේ තියෙන්නේ එක අඳුරගෙන තියෙන්නේ. හරි ඔයගොල්ලන්ට පේනවා මෙතන මේ download කියලා මේ දෙකක් තියෙනවා. මේකේ මේ පළවෙනි එක select කරගත්තොත් මේක පොඩි මෙගාබයිට් 2.3ක වගේ ෆයිල් එකක් තියෙන්නේ. මේක අපි ඩවුන්ලෝඩ් කරගත්තොත් අපි ඉන්ස්ටෝල් කරද්දී අපිට අන්තර්ජාල පහසුකම් අවශ්‍යයි. හරි. එහෙම අවශ්‍ය නැතුව අපිට පුළුවන් ඕෆ්ලයින්. ඒ කියන්නේ අපිට ලොකු ෆයිල් එක අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මෙගාබයිට් 439ක් මෙතනින් කෙලින්ම අපිට ඕෆ්ලයින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි. මෙතන ඔයගොල්ලෝ මේ ඩවුන්ලෝඩ් කියලා තියෙන බටන් එක අන්න ඒක ප්‍රෙස් කරන්න. හරි. ඊට පස්සේ මෙතන මේ තියෙන්නේ මේ no thanks කියලා තියෙන්නේ. අන්න ඒක ප්‍රෙස් කරන්න. හරි. මෙතන start download මම මේ IDM මේ ඩවුන්ලෝඩර් එකක් ඉන්ස්ටෝල් කරලා තියෙනවා මගේ පරිගණකයට. ඔයගොල්ලන්ගේ නැත්තම් මෙතන මේ පල්ලෙහා මෙතන ඩවුන්ලෝඩ් ඔටෝ වැටෙනවා. හරි මම මේක මගේ පරිගණකයට ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. මම ඒක නිසා මේක කැන්සල් කරනවා. ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ වගේ මේ setup file එකක් ඔයගොල්ලන්ගේ පරිගණකයේ දිස් වෙයි. MySQL කියලා මේ 8 ගානක setup එකක් ඔයගොල්ලන්ට පේනේ. හරි. ඒකේ මම right click කරලා install කියන එක press කරනවා. හරි. ඔයගොල්ලන්ට පිටත් මේ වගේ processing වෙනවා මේ setup එක. මෙතන ඔයගොල්ලෝ yes දෙන්න. හරි මෙතනත් ඔයගොල්ලෝ yes දෙන්න. හරි. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේගොල්ලන්ගේ මේ ලයිසන් පිළිබඳව ඇග්‍රීමන්ට් එකක් එනවා. අපි සාමාන්‍යයෙන් ඕනම දෙයක් කරද්දී ඔයගොල්ලන්ගේ ආයතනයේ අපි ඇග්‍රීමන්ට් එකක් තියෙනවානේ. අපි ඒකට ඇක්සෙප්ට් කරන්න ඕනේ. මෙතන මේගොල්ලෝ මෙතන මේ තියෙන ඇක්සෙප්ට් කියලා තියෙන ලයිසන්. මෙතනට ඔයගොල්ලෝ ඒගොල්ලන්ගේ කන්ඩිෂන් වලට එකගයි කියලා ටික් එක දාන්න. දාලා ඉවරලා මෙතන මේ next කියලා බටන් එකක් තියෙන්නේ. අන්න ඒක press කරන්න. හරි. මෙතන තියෙනවා එක එක කැටගරි වර්ග. development server only full කියලා custom කියලා මම මෙතන මේ develop කියන එක select කරලා මෙතන next කියන press කරනවා. හරි. මෙතන ඔයගොල්ලෝ next කියන එක දෙන්න. මෙතන yes දෙන්න. හරි. මෙතන ඔයගොල්ලන්ට පේනවා දැන් එක install කියලා තියෙනවා. මෙතන මේ මෙන්න මේ බටන් එක press කරන්න ඕගොල්ලෝ. හරි. මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මේක install වෙනවා. මේ 100ට ගාණක් ඔයගොල්ලන්ට පේනවා මේ process වෙමින් පවතිනවා. මේකට සුළු වෙලාවක් යනවා install වෙන්න. හරි ඔගොලන්ට පේනවා ඇති දැන් මෙතන ඔක්කොම කම්ප්ලීට් වෙලා තියෙන්නේ මේ 100ට ගාන ඔයගොල්ලන්ට ගියාට පස්සේ මේ වගේ කම්ප්ලීට් මේ විදිහට කොළ පාට රයිට් වැටලා තියෙනවා. හරි මෙතන මෙහි වුණාට පස්සේ ඔයගොල්ලෝ මෙතන
මේ next කියන බටන් එක press කරන්න. හරි. මෙතනත් මුකුත් කරන්න අවශ්‍ය නැහැ. ඔයගොල්ලෝ next කියන එක press කරන්න. මෙතන මුකුත් ඔයගොල්ලෝ වෙනස්කම් සිදු කරන්න අවශ්‍ය නැහැ. ඔයගොල්ලෝ මෙතන default තියෙන විදිහට next කියන බටන් එක press කරන්න. හරි. මෙතන තියෙනවා මෙන්න මේ වැදගත් දෙයක් ඔයගොල්ලන්ට කියලා දෙන්න ඕනේ. මෙතන මේ port කියලා තියෙන්නේ. මේ 333.6 කියලා කියන්නේ. දැන් සමහරක් වෙලාවට ඔයගොල්ලන්ගේ පරිගණකයේ සමහරකට මෙතන මේ 6 කියන වෙනුවට 7 වැටලා තියෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අපි දන්නවා අපේ සමහරක් මේ Windows පරිගණකනේ තියෙන්නේ. මේ වගේ මේ ඉන්ටර්නෙට් යන ඒවට සමහරකට port එකක් ගන්නවා. එතකොට සමහරක් කම්පියුටර්ස් වල මේ 6ට ඉන්ටර්නෙට් කියන එක අරන් තියෙනවා. එතකොට ඔයගොල්ලන්ගේ පරිගණකයේ මෙතන 7 කියලා වැටලා තියෙන්න පුළුවන්. එහෙම ගැටලුවක් නැහැ. MySQL install කරද්දී මේ මෙන්න මෙතන 6 තිබුණත් 7 තිබුණත් ගැටලුවක් නැහැ. port එක අපිට install කරගන්න පුළුවන්. හරි. මේ port එක ඔයගොල්ලෝ මතක තියාගැනීම ඉතා වැදගත්. හරි. මෙතන මේ next කියන බටන් එක press කරන්න. මෙතනත් මුකුත් වෙනස් කරන්න අවශ්‍ය නැහැ. ඔයගොල්ලෝ මෙතන next කියන බටන් එක press කරන්න. හරි. මෙතන තියෙනවා ගොඩාක් වැදගත් කරුණක් මට කියලා දෙන්න. දැන් මෙතන සාමාන්‍යයෙන් අපිට password එකක් දාන්න අවශ්‍යයි. අපි මේ SQL server එක මේ workbench එක අපි පාවිච්චි කරද්දී අපිට අපේ පරිගණකයේ අපිට ඒක ඕපන් කරගන්නදී අපිට password එකක් ඉල්ලනවා. හරි. මෙතන ඔයගොල්ලන්ට පුළුවන් password එක අංක 4කින් යුත් password එකක් දෙන්න. මම උදාහරණයක් විදිහට දෙනවා 1 2 3 4. ආයි නැවතත් ඒක දෙන්න 1 2 3 4. හරි. එතකොට ඔයගොල්ලෝ පිනවා මෙතන වැටෙනවා හරි කියලා. හරි. මෙතන අර Google මේ මොකද අපි Gmail එකක් හදනවා වගේ අපිට මේ password එක පෙන්වන්නේ නැහැ. ඒක නිසා ඔයගොල්ලෝ හොඳ ඔයගොල්ලන්ට මතක හිටින password එකක් මෙතන දාන්න. හරි. මෙතන add user කියලා තියෙන්නේ. අන්න එතනට add user කෙනෙක්ව add කරගන්න ඕනේ. මම උදාහරණයක් විදිහට user ගේ name එක දෙනවා del කියලා. මෙතන password එක දෙනවා මම 1 2 3 4. මෙතනත් ආයි ඒ password එකම දාන්න 1 2 3 4. දාලා මෙතන okay button එක press කරන්න. මෙතන ඔයගොල්ලෝ next කියන button එක press කරන්න. හරි. මෙතන පුතායි ඔයගොල්ලන්ට වෙනස්කම් සිදු කරන්න අවශ්‍ය නැහැ. මේ තියෙන default විදිහටම තියලා ඔයගොල්ලෝ next කියන button එක press කරන්න. හරි. මෙතන ඔයගොල්ලෝ බටන් එක press කරන්න. හරි. මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් යම් සැකස්මක් සිදුවීමෙන් පවතිනවා. ඒ කියන්නේ මේක install වෙනවා. මම මේක ඔයගොල්ලන්ට කියන්න දෙයක් තියෙනවා. ඔයගොල්ලන්ට මේ වීඩියෝස් මේ වගේ වැදගත් නම් ඔයගොල්ලන්ට අවශ්‍ය නම් මගේ channel එක subscribe කරන්න, like එකක් දාන්න. ඔයගොල්ලන්ට මොන හරි මේ සම්බන්ධ ගැටලු මොන හරි ප්‍රශ්න තියෙනවා නම් comments කරන්න. හැබැයි මේ මම අද කියලා දෙන software එක නම් programming කරන අයට තමයි වැදගත්. ඔය ගේම්ස් ගහන මූවිස් බලන අයට වගේ අය ඉන්නවනම් මේ මුදුකාංග ඉන්ස්ටෝල් කරගන්න අවශ්‍ය නැහැ. මෙතන හරි දැන් මේ ඉන්ස්ටෝල් වෙලා තියෙන MySQL server එක. මෙතන finish කියන බටන් එක press කරන්න. හරි. මෙතන ආයි ඔයගොල්ලෝ next කියන එක දෙන්න. මෙතන මුකුත් වෙනස් කරන්න අවශ්‍ය නැහැ. ඔයගොල්ලෝ මෙතන finish කියන එක දෙන්න. හරි. ඊට පස්සේ මෙතන ඔයගලන්ට අහනවා පොඩි මේකක් එනවා මෙතන user එක root කියලා දෙනවා. මෙතන ඔයගලන් password එකක් දෙන්න ආයි 1 2 3 4 කියලා ඔයගලන් කැමති password එකක් මෙතනට දෙන්න. එතන check කියන එක දීලා next කියන එක press කරන්න. ආයි මෙතන මේ button එක press කරන්න. හරි. මෙතන දැන් successful කියලා වැටලා තිනවා. මේ MySQL workbench එක සහ SQL එක install වෙලා තියෙන්නේ. ඔයගොල්ලෝ මෙතන finish කියන button එක දෙන්න. හරි. මෙතන ඔයගොල්ලෝ finish කියන එක දෙන්න. හරි. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ MySQL workbench එක එකයි server කියන එකයි ඇවිල්ලා තියෙන්නේ. මෙතන install වෙලා තියෙන මගේ පරිගණකයට. හරි. මම මේක log වෙන්නේ කොහොමද කියලා දෙන්නම්. හරි. ඔයගොල්ලන්ට මතක ඇති අර මම මෙතනදි පෙන්වන්නේ අර root කියලා දෙවටනේ මෙතන. අර ඒතර මම 1 2 3 කියලා හතර දුන්නේ password එක. ඒ password එක ඔයගොල්ලන්ට අවශ්‍යයි. ඔයගොල්ලන් දාපු එක මතක තියාගෙන type කරන්න. හරි. දැන් මගේ පරිගණකයේ මේ MySQL workbench එක install වෙලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ අවශ්‍ය programming කටයුතු සිදු කරයින් යන්න.
මං හිතනවා ඔයගලන්ට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා.